අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ MQ-2 කියන smoke and gas sensor එක යොදාගෙන ගෑස් සහ දුමට සංවේදී සිකියුරිටි alarm එක සාදා ගන්න ආකාරය පිළිබඳව මේ sensor එකේ මේ සංවේදන දැනෙන්නේ මෙන්න ඉස්සරහට වුණ මේ කොටසට මේ කොටස සිහින් දැල් වලින් වට කරලා තියෙන්නේ මේක ගොඩක්ම සංවේදී sensor එකක් ගෑස් සහ දුමට මේ sensor එකේ pins 4ක් තියෙනවා මේ pins 4ක් තිබුණාට මේකෙන් අපි වැඩේ සඳහන් කරන pins 3යි මේ sensor එකේ අපි ගන්න ඇනලොග් අවුට්පුට් එක මේ sensor එකේ මෙතන පොඩි LED එකක් තියෙනවා ඒක පවර් දුන්නාම මෙතන තියෙන මේ LED එක පත්තු වෙනවා දැන් අපි බලමු මේක Arduino board එකට කනෙක්ට් කරලා මේ alarm එක හදාගන්න කොහොමද කියන්නේ MQ-2 කියන smoke and gas sensor එක මෙන්න මෙතන MQ-2 කියලා සඳහන් වෙනවා මේ sensor එකේ pins 4ක් තියෙනවා මේ පින් එක තමයි VCC ඒ කියන්නේ power දෙන්න ඕන පින් එක 5 watt පින් එක මේ තියෙන GND එකෙන් වෙන පින් එක මේ පින් එක තමයි digital output ගන්න තියෙන පින් එක මේ තියෙන analog output ගන්න තියෙන පින් එක මේ පින් හතරෙන් අපි පින් තුනයි use කරන්නේ ඒ පින් තුන තමයි VCC පින් එකයි GND පින් එකයි මෙන්න මේ analog out කියන පින් එක දැන් අපි බලමු මේක සම්බන්ධ කරගන්න විදිහ අපි හදාගන්න එලාම් එක අපිට මේ වගේ පොඩි බස් එකකුත් ඕන වෙනවා මේක ටෝන් එකක් ගන්න. දැන් මේ තව අපිට ඕන වෙනවා LED දෙකකුත් ඕන වෙනවා. එක LED එකක් කොළ පාට වෙන්න ඕන අනිත් LED එක රතු පාට වෙන්න ඕන. දැන් මේ ඔක්කොම සම්බන්ධ කරගන්න විදිහ බලමු Arduino board එක. දැන් මම Arduino board එකේ 5 watt pin එකට රතු පාට වයර් එකක් සම්බන්ධ කරගන්නවා. මේ රතු පාට වයර් එක බ්‍රෙඩ් බෝඩ් එකේ මම මෙන්න මේ උඩ පින් එකට මෙතෙන් සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම මේ කළු පාට වයර් එක Arduino board එකේ 5 watt පින් එකට යටින් තියෙන GND පින් එක සම්බන්ධ කරගන්නවා. ඒක මම බ්‍රෙඩ් බෝඩ් එකේ මෙතෙන් සම්බන්ධ කරගන්නවා. දැන් මම මේ gas sensor එක මේ විදිහට බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. දැන් මම මේ sensor එකේ VCC පින් එක කියන්නේ 5 watt පින් එක ධන පින් එක මේක මම මෙතෙන් සම්බන්ධ කරගන්නවා Arduino board එකෙන් ආපු 5 watt පින් එක ඒ වගේම මෙතන තියෙන sensor එකේ GND පින් එක මම මේ Arduino board එකෙන් ආපු GND පින් එක මේ විදිහට සම්බන්ධ කරගන්නවා ඊට පස්සේ මෙන්න මේ analog out කියන මේ කොනේම තියෙන පින් එක Arduino board එකේ A5 කියන මෙන්න මෙතන පින් එක සම්බන්ධ කරගන්නවා මේක ඇනලොග් පින් එක සම්බන්ධ කරන්නේ මේ sensor එකකින් එන signals ඇනලොග් නිසා Arduino board එකේ සම්බන්ධ කරගන්න ඕන අනිවාර්යෙන් ඇනලොග් පින් එකකට ඊට පස්සේ මේ LED දෙකක් මේක සම්බන්ධ කරගන්න ඕන මම red LED එක මේ විදිහට සම්බන්ධ කරගන්නවා LED එක ධන පින් එක මේ විදිහට සම්බන්ධ කරගෙන GND පින් එක මෙතන Arduino board එකකින් ආපු GND පින් එක සම්බන්ධ කරගන්න. මේ විදිහට. දැන් තියෙන පොළ පාට LED එක. ඒකේ දාන පින් එක මම මේ විදිහට සම්බන්ධ කරලා ඒකේ ඍණ පින් එක මම Arduino board එකෙන් ආපු GND පින් එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම red LED එකේ දාන පින් එක පැත්තට මෙන්න මේ වගේ තැඹිලි පාට ජම්පර් වයර් එක සම්බන්ධ කරගන්නවා. ඒ සම්බන්ධ කරපු වයර් එක Arduino board එකේ digital pin 12ට 12 එකට සම්බන්ධ කරගන්නවා. මේ සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ green LED එකේ ධන pin එකට මම මේ කහ පාට වයර් එකක් සම්බන්ධ කරගන්නවා. ඒ සම්බන්ධ කරගත්ත වයර් එක Arduino board එකේ digital pin 11 එක සම්බන්ධ කරගන්නවා. මේක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම මේ බස් එකේ GND පින් එක මම මේකට වයර් පාස් එකගෙන තියෙන්නේ මම මේකේ ඍණ පින් එකේ Arduino board එකෙන් ආපු GND පින් එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා මේ බස් එකේ ධන පින් එක මම Arduino board එකේ digital pin 10ට සම්බන්ධ කරගන්නවා මේ විදිහට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. දැන් අපි මේ කෝඩ් එක ගැන බලමු. දැන් අපි මේ වයර් ඔක්කොම සම්බන්ධ කරගෙන ඉන්නවා. දැන් අපි කෝඩ් එක ගැන බලමු. මේ තියෙන්නේ මේකට අදාළ Arduino කෝඩ් එක
මෙන්න මෙතන ඉස්සරහම තියෙන INT red LED සමානයි 12 කියලා. ඒ කියන්නේ red LED එක තියෙන්න ඕන Arduino board එකේ digital pin 12 එකේ. ඒ වගේම digital pin 11 එකේ තියෙන්න ඕන green LED එක. මෙතන තියෙන්නේ digital pin 10 වල තියෙන්න ඕන buzzer එකේ ධන pin එක. මේ INT A0 සමානයි A5 කියන්නේ අර sensor එකේ analog output කරන pin එක තියෙන්න ඕන Arduino board එකේ analog pin 5 වල. මෙතන මේ තියෙන සීමාව උපරිම සීමාවක් දීලා දෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන මෙන්න 280 කියන value එකට වැඩි sensor එකේ read එක වැඩි වුණොත් LED red LED එක නිවන පත්තු වෙන්නත් ඕන. බස එකත් වැඩ කරන්න ඕන. ඒකට තමයි මේ වගේ උපරිම සීමාවක් දීලා තියෙන්නේ. මෙතන තියෙන setup එක. මෙතන තියෙන pin mode red LED output කියන්නේ red LED එක තියෙන pin එක output කරන්න. මෙතන තියෙන green LED එක තියෙන pin එක output කරන්න. මෙතන තියෙන බස එක තියෙන pin එක output කරන්න. මෙතන තියෙන smoke A0 කියන pin එක input කරන්න ඕන. මොකද sensor එකෙන් data output කරන නිසා ඒක Arduino board එකේ input වෙන්න ඕන. මෙන්න මෙතනින් තමයි serial monitor එකත් එක්ක මේක connect වෙන්නේ. serial monitor එකේ මේ sensor එක read කරන data බලා ගන්න පුළුවන්. මේ තියෙන loop එක. මෙතන තියෙනවා INT analog sensor සමාන analog read වරහන් ඇතුලේ smoke A0 කියලා. ඒ කියන්නේ වෙන analog sensor කියන එක සමාන වෙනවා අර sensor එකේ analog output කරන pin එකේ analog read එකට. ඒක තමයි මේ තියෙන්නේ. මෙතන serial print pin A0 කියන්නේ serial monitor එකේ print වෙන්න මෙන්න මේ word එක මෙන්න මේ ටික print වෙන්න ඕන. ඒ වගේම serial print learn analog sensor කියන්නේ analog sensor එක මෙතන සමාන උනේ මෙන්න මේ analog read smoke A0 කියන එකට. ඒ කියන්නේ serial monitor එකේ print වෙන්න අර sensor එකේ analog out කරන pin එකේ read එක read කරන value එක serial monitor එකේ print වෙන්න කියලා තමයි මෙතන තියෙන්නේ. if කියලා මෙතන තියෙනවා. මෙතන තියෙනවා analog sensor කියන එකේ read කරන value එක මෙන්න මෙතන මෙන්න මේ යගේට වඩා වැඩි වුණොත් මෙන්න මේ වැඩි වුණොත් red LED එක blink වෙන්න ඕන. මෙන්න මේ ටිකේ තියෙන red LED එක blink වෙන්න ඕන. ඒ ටිකට අදාළ board එක. මෙතන මෙන්න මේ value එක තමයි මෙන්න මෙතන උඩ තියෙන්නේ. මෙන්න මේ value එකට වැඩි read එක වැඩි වුණොත් LED එක blink වෙලා බස එකෙන් tone එකක් එන්න ඕන කියලා තමයි මෙන්න මෙතන සඳහන් මේ තියෙන tone බස 1200 කියන්නේ මේ 1200 කියන්නේ tone වෙන්න ඕන. මේකේ tone එක ඒ බස එක on වෙලා වැඩ කරන tone එක. මෙතන තියෙනවා else කියලා. else කියන්නේ ඒ අනිත් පැත්ත. ඒ කියන්නේ else part එක. මෙතන තියෙනවා digital right red LED low කියන්නේ red LED එක off වෙන්න. ඒ කියන්නේ මෙන්න මෙතන analog sensor කියන value එක මේ මෙතන value එකට වැඩි මේ අඩු වුණොත් මේ red LED එක off වෙන්න. ඒ වගේම green LED එක on වෙන්න. ඒ කියන්නේ no tone මෙතන no tone බස කියලා දිනවා. ඒ කියන්නේ බස එකත් off වෙන්න. මේ තමයි code එක. දැන් මේ code එක අපි Arduino board එකට upload කරගෙන බලමු. දැන් මේ code එක upload වෙනවා. හරි දැන් අප්ලෝඩ් වුණා. දැන් අපි මේක බලමු. දැන් අපි මේ හදාගත්ත ළමයි වැඩ කරන දේ කියලා බලමු. දැන් මේ serial monitor එකේ බලා ගන්න පුළුවන් මේ sensor එකේ read කරන value එක. මෙතන 155 153ත් අතර වගේ තමයි තියෙන්නේ. කියන්නේ 280ට වැඩිය අඩුයි. ඒක නිසා දැන් බස් එක ඕෆ් වෙලා තියෙන්නේ. දැන් මම මේකට හඳුන් කූරක් අල්ලනවා. ඒකේ දුම ඒක ඇල්ලුවට පස්සේ මොනවා
වේවිද කියලා බලමු. දැන් මේ ඔයාලට පේන්නේ නැති 280ට වඩා එක වෙලාවක මේක රීඩ් එක වැඩි වුණා. සද්දෙකුත් ඇහෙන්නේ නැති ඒ ඇයිච්ච සද්දේ තමයි බස් එකේ ටෝන් එක. දැන් මෙන්න මේ හඳුන්කූර මම මේ සෙන්සරයට ලං කරනවා. ලං කරාම බලමු මොනවද වෙන්නේ. දැන් ඔයාලට පේන්නේ නැති මේ හඳුන්කූරුම මේක ලං කරපුවාම මේ රතු පාට LED එක බ්ලින්ක් වුණා. ඒ වගේම බීප් සද්දෙත් එන බස් එකේ යනවා. මේ ආයි කරලා බලන්න. මේකේ මේ දුම තියෙනකම් මේක මේ විදිහට වැඩ කරනවා. සෙන්සරේ ගෑස් වලට ගොඩක් සංවේදී. ඒ නිසා පොඩි ගෑස් ලීක් එකකදී වුණත් මේ සෙන්සර් එක වැඩ කරනවා. අනිවාර්යෙන්ම වැඩ කරනවා. මෙන්න මෙතන තියෙන වැලියු එක මෙන්න මේ තියෙන උපරිම අගය කැමති විදියට වෙනස් කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. එහෙම වෙනස් කරාට පස්සේ දැන් මෙතන අපි හිතමු මම දැන් මෙතන 300 විදියට වෙනස් කරගන්නවා. ඒ විදිහට වෙනස් කරාම මේක රීඩ් එක 300ට වැඩි වුණොත් විතරයි LED එක බ්ලින්ක් වෙන්නේ සහ බස් එක වැඩ කරන්නේ. ඒ වගේම මෙන්න මෙතන තියෙන මේ LED එක බ්ලින්ක් වෙන ටයිම් එක ඒ කියන්නේ ඩිලේ එක වෙනස් කරගන්නත් පුළුවන්. අපිට සීජන් නැතුව වෙනාගයක් දාන්න පුළුවන්. මෙතන වෙනස් කරන්න පුළුවන්. මෙන්න ටෝන් එක මෙන්න මේ ආගියන් වෙනස් කරන්න පුළුවන්. කැමති විදිහට අපි මේ වැඩේ සඳහා යොදාගත්ත ආඩියෝ බෝඩ් එක MQ-2 ස්මෝක් ඇන්ඩ් ගෑස් සෙන්සර් එක සහ ජම්පර් වයර්ස් ඇතුළු අනිත් සියලුම දේවල් මිලදී ගන්න පුළුවන් Duino.lk කියන වෙබ්සයිට් එක හරහා